පටිගත කළ උත්තම දේශනාව. උත්තම පුරිස වූ බුදු පියාණන් වහන්සේ ඔබ වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. පරම පුරිස වූ බුදු පියාණන් වහන්සේ ඔබ වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. සසර කතරින් එතර වුණා වූ බුදු පියාණන් වහන්සේ ඔබ වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත බෞද්ධ පින්නතුනි පින්නතියනි, අද මේ පින්නත් පිරිස ඊටාම ශ්‍රද්ධාවෙන් බලාපොරොත්තු වන්නේ අති ශ්‍රේෂ්ඨ වන්නා වූ උතුම් ධර්මාවබෝධය ලබා ගැනීමට හේතුකාරක වන්නා වූ විශේෂ කාරණයක් වන අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ ත්‍රිලක්ෂණ පිළිබඳව යථාර්ථය හරියට අවබෝධ කරගන්නටයි මීට පෙර කරන ලද දේශනාවකින් අවශ්‍ය කරනා වූ මූලික කරුණු කිහිපයක් මේ පිළිබඳව දැනගන්නට මීට පෙර සැලසුණා. අනිත්‍ය කියන වචනය පිළිබඳව විශේෂයෙන් අවබෝධ කර ගැනීමට අවශ්‍ය කරන ඇය ගණනක දේශනාවක් මීට පෙරදී සිද්ධ කළා. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා මෙතෙක් කාලයක් සංස්කෘත භාෂාව මුල් කරගෙන පවත්වාගෙන ආවට බුදුරජාණන් වහන්සේ එපා කියලා තහනම් කරලා නීතිත් පනවලා තියෙන, ඇවත් පනවලා තියෙන ඒ වචනම අරගෙන ඒ වචන වලින් අනිත්‍ය දුක්ඛ අනාත්ම කියලා කියා මෙතෙක් කල හිටියත් ඒ නියම අර්ථයේ වැහිලා තියෙන බව දැනගන්නට මූලික දේශනාවක් මීට පෙර සිද්ධ කළා. අද බලාපොරොත්තු වන්නේ මේ අනිත්‍ය කියන වචනේ පිළිබඳව තව ටිකක් විග්‍රහ කරලා ඒ වගේම දුක්ඛ ලක්ෂණය මුල් කරගෙන නිවන් අවබෝධ කර ගැනීමට ධර්මාවබෝධය ලබා ගන්නට ගත යුතු ඒ ක්‍රියාමාර්ගයේ කුමක්ද, ඒ දුක්ඛ ලක්ෂණයේ නියම අදහස කුමක්ද කියලා විග්‍රහ කර දෙන්නයි බලාපොරොත්තු වන්නේ. අනිත්‍ය ලක්ෂණය පිළිබඳව තව විග්‍රහ කරලා දැනගන්න ඕනේ. අද අපිට සිද්ධ වෙලා තියෙන්නේ 50%කට වැඩි සංස්කෘත භාෂාව පරිභෝග කරන්නයි. ඒ කියන්නේ දැනට වසර 100 ගණනකට පෙර හිටපු ස්වාමින් වහන්සේලා විශේෂයෙන් බුදුරන් වහන්සේ එපා කියපු ලෝකායත ශාස්ත්‍ර ඉගෙනගෙන, ලෝකායත ශාස්ත්‍ර කියන්නේ වෛදික ශාස්ත්‍රය කියන නම් ඔය වෛදික භාෂා කියලා කියන්නේ සංස්කෘත භාෂාව. ඒ භාෂාව ඉගෙනගෙන ඒ වගේම ඊට පස්සේ මේ වටිනා සිංහල අමතක කරලා සිංහල වෙනුවට 50%කට වැඩි සිංහල වචන වලට සංස්කෘත පද දුන්නා. ඒ දීම නිසා මොකද සිද්ධ වුණේ? බුදු පියාණන් වහන්සේ එපා කියපු කාරණයක් කරලා ඒ හේතුවෙන් මේ ධර්මයේ අදහස් හුඟා දුරට නියම අර්ථය වැහිලා ගියා. සංස්කෘත වචන වලින් මේ පද වලට දුන්න අර්ථය ඒ වෙනුවට දෙන්න පටන් ගත්තා. අද වෙනකොට හුඟක් වෙලා තියෙන ඔය ප්‍රශ්නේ. ඉතින් හොඳට තේරුම් ගන්න ඕනේ අපිට දැන් ඒවට කරන්න දෙයක් නැහැ. දැන් ඉන්න ස්වාමීන් වහන්සේලාටත් ඒවට ඉතින් වන්දි ගෙවන්න බෑ. මොකද කරන්නේ? ඒ වචන තමයි දැන් භාවිතාවේ අරන් තියෙන්නේ. ත්‍රිලක්ෂණ කියන වචනේ ගත්තා සංස්කෘත. ත්‍රිලක්ෂණ කියන සිංහල වචනේට, ත්‍රිලක්ෂණ කියන පාලි වචනේට ත්‍රිලක්ෂණ කියලා හිටන් දුන්නේ සංස්කෘතිය. සිව් අරිසත් කියන සිංහලට පරිවර්තන විය යුතු වචනේ චත්තාරි අරිය සත්‍යානි කියන වචනේට චතුරාර්ය සත්‍ය කියලා දුන්නේ සංස්කෘත වචනේ. ඉතින් මේ වගේ
ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා දුන්නේ සංස්කෘත වචනයක්. සිංහලට කියන්නේ අරියට්ටගේ මඟ. අරියෝ අට්ටාංගිකෝ මග්ගෝ කියලා පාලියෙන් කියන්නේ. දැන් මේ හැම වචනයකටම බොහෝ වචන වලට සිංහල අර්ථය වෙනකොට සංස්කෘත අර්ථයක් දීලා සංස්කෘත පද දීලා ඊට පස්සේ සංස්කෘතිය තෝරන විදිහට ඒවා තෝරනවා. මෙන්න මේ නිසා හුඟක් දුරට මේ අර්ථවල විවිධ අඩුපාඩුකම් වෙනස් වීම වෙලා තියෙනවා. අපිට අත්‍යවශ්‍යම හරිය තමයි මේ සුද්ධ කරලා විග්‍රහ කරලා දේශනාව අරගන්න බලාපොරොත්තු වෙන්නේ. බුදු පියාණන් වහන්සේ දේශනා කර දහමට අනුව අනිත්‍ය තෝරාගත්තා ඉස්සෙල්ල. බුදුරන් වහන්සේ දේශනා කර වදාරනවා කතමාචානන්ද සබ්බ සංකාරේසු අනිත්‍ය සංඥා ඉදානන්ද බික්ඛු සබ්බ සංකාරේහි අට්ටි යති හරායිති jigucchati අයං උච්චතානන්ද සබ්බ සංකාරේසු අනිත්‍ය සංඥා කියලා මේ ආකාරයෙන් බුදු පියාණන් වහන්සේ අනිත්‍ය සංඥාව විග්‍රහ කරලා දේශනා කරලා තියෙනවා. ඒ ශ්‍රීමුක දේශනාවට විරුද්ධ වෙනවා නම් ඒක මහා භයානකයි. ඒ ශ්‍රීමුක දේශනාව පූර්ණ වශයෙන්ම අපි තේරුම් අරගන්න ඕනේ. ඒ නිසා අපි දකින්න ඕනේ අට්ටි යති හරායිති jigucchati කියන මේ වචන තුنين බුදු පියාණන් වහන්සේ අනිත්‍ය සංඥාව අර්ථවත්ව විග්‍රහ කරලා තියෙනවා. ඒක තමයි කිව්වේ අට්ටි යති කියලා කිව්වේ පෙළෙන බව කියලා විග්‍රහ කළා. ඒතර ඒ කියන්නේ බුදු පියාණන් වහන්සේ පෙන්වා දුන්නා අනිත්‍ය කියන්නේ මොකද්ද? පෙළෙනවා. මේ පෙළෙන්නා වූ ස්වභාවය පිළිබඳව තවදුරටත් ඇසුරු ගන්න ලැජ්ජා විය යුතුයි. මේ පෙළෙන ලෝකයේ පිළිකුල් කළ යුතුයි නැත්නම් ප්‍රතික්ෂේප කළ යුතුයි. මෙන්න මේ කාරණේ තමන්ගේ හිතට එනවා මේ පෙළෙන ලක්ෂණේ හොඳට වැටහුණා. අපි සුව විඳිනවා කියලා සුව හොයාගෙන යන්නේ විශාල පිළීමක් පසුපස. අපි මුලදී ඒ පිළිබඳව විග්‍රහ කරලා දුන්නා. 11 ගින්නකින් පෙළෙන ආකාරයේ මීට පෙර දේශනාවේදී තාම හොඳට විග්‍රහ කළා. ඒතර තේරුම් ගන්නන්නේ 11 ගින්නකින් පෙළෙන ආකාරයේ අනුව විග්‍රහ කරා වගේම තවත් ටිකක් මේ පිළිබඳව දැනුවත් විය යුතුයි. මොකද නොඑක අවස්ථාවල එක අපේ පින්වත් පිරිස් දේශනා කරනකොට මේ පිළිබඳ විවිධ අදහස් මතිමතාන්තරත් එන්න පටන් ගන්න තරමට ඇති වෙලා තිබුණා. ඒකයි මේ හුඟක් විග්‍රහ කරලා දෙන්නේ. දැන් මේක තේරුම් අරගන්න ඕනේ. කේනට්ටේන අනිච්චා උපාද වයට්ටේන අනිච්චා කියන මේක ක්‍රමයක් චරිත මහරහතන් වහන්සේ විසින් අනිත්‍ය විග්‍රහ කරලා දුන්න අර්ථය මීට පෙරදී දේශනාදී විග්‍රහ කරලා දුන්නා. ඒ වගේම තවත් වචනයක් තියෙනවා අනිච්චං කයට්ටේනි. ඒ චරිත මහරහතන් වහන්සේ තවත් ක්‍රමයකින් දේශනා කර තියෙන ආකාරය. අනිච්චං කයට්ටේන කියනකොට වචනේ තේරුම් ගන්න ඕනේ. කය කියන්නේ මොකද්ද? ගෙවිල යනවා වෙනසෙනවා කියුවට හරියන්නේ නැහැ. හොඳින් අර්ථය තෝරා ගන්න ඕනේ ක්ෂය වෙන ආකාරය. ඒතර ක්ෂය වෙනකොට දුක ඇති වෙන හැටි දකින්න ඕනේ. මොකද්ද මේ කිව්වේ කියලා. ක්ෂය වය කියලා වචන දෙකක් තියෙනවා. ක්ෂය කියන්නේ ගෙවෙනවා, වය කියන්නේ වෙනසෙනවා. එහෙනම් ගෙවෙන ස්වභාවයක් තියෙනවනේ. ඒ මොකද්ද ගෙවෙන්නේ? අනිත්‍ය වෙන්නේ මොකද්ද ගෙවෙනකොට? ගෙවෙනවා කියන්නේ මොකද්ද? මේ කාරණයක් හොඳට තේරුම් ගන්න ඕනේ. මේ ලෝකේ බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා ලෝක ධර්මයේ තුල අසත් ධර්ම සත් ධර්ම කියලා දෙකක් තියෙනවා. ඒ වගේම ධර්මයේ අධර්මයේ කියලා දෙකක් විග්‍රහ වෙනවා. ලෞකික වුණත් හොඳ පැත්තක් තියෙනවා. දස අකුසලයෙන් තොර නම් ඒකට කියනවා ධර්ම. දස අකුසලයේ අධර්ම. මේ ලෝකේ ඉස්සෙල්ලා පහළුනේ අධර්ම නෙවෙයි ධර්මයේ කියලා බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා. ලෝකේ ඉස්සෙල්ලා පහළුණා කිව්වේ යම්කිසි ලෝක විනාශයක් වෙලා නැවත වාරයක් ලෝකේ ආරම්භ වෙන කාලයක් තියෙනවා. මේ මහා කල්පයක ආරම්භය. අන්නේ මහා කල්පයක ආරම්භය ඇති වෙන අවස්ථාව වෙනකොට ලෝකේ ආරම්භ වෙලා අන්තකල්ප 20ක් ලෝකේ ආරම්භ වෙන කාලේ ඊට පස්සේ අන්තකල්ප 20ක් ලෝකේ ආරම්භ වෙලා පවතින කාලේ තව අන්තකල්ප 20ක් විනාශ වෙලා යන කාලේ ඊළඟ අන්තකල්ප 20 විනාශ වෙලා පවතින කාලේ හැදෙන්නේ නැතුව පවතින කාලේ නැවතත් ඒ කාලේ උනාම ආරම්භ වෙන ආයතනයක් අන්තකල්ප 20ක් යනකම් ලෝකෙ හැදෙන්නේ. මේ තමයි මහා කල්පයේ අන්තකල්ප 80ක් කියන කාලයක් යන විශාල කාලයක්. මෙන්න මේ ලෝකේ ආරම්භ වෙන කාලෙදී මේ ලෝකයේ ආරම්භයට හැදෙන හැටි ගාක් විස්තරයක් තියෙන්නේ මූලික වශයෙන් සම්පත්‍තිකර මහා මේඝ වර්ෂාව කියලා බ්‍රහ්ම කල්පිය මූලිකව හිටපු ප්‍රථම අධ්‍යාන තලයේ හිටපු බ්‍රහ්ම ආදී වන්නා වූ පිරිස වලට ඇති වෙන එයින් පල්ලිහාට බහින්න නැත්නම් මනුෂ්‍යත්වයට හේතු වෙන්නා වූ සංඛාර පහළ වෙන අවස්ථාව වන විට
අනේ අපිට ඒ වගේ ඉඳ තිබුණාට පෙර අතීත සිතිවිලි මතක් වෙලා එහෙම එන්නේ. අර හිතව මනුස්ස ගති මතක් වෙලා ඒ වගේ ඉඳ තිබුණා කොච්චර හොඳ කියන හැඟීමක් එනවා. ඒ කියන්නේ දැන් බ්‍රහ්ම ආයුෂ ගෙවිලා මිනිසත් බවට පරිවර්තනය වෙන්න ඉන්න කාලේ සිද්ධ වෙන දෙයක්. මෙන්න මේ අවස්ථාවේදී තත්වයන්ගේ පුණ්‍ය මහිමයට සම්පත්තිකර මහා මේක වර්ෂාව කියන එකක් ලෝකේ හට ගන්නවා කියලා පෙන්නනවා. අන්නේ සම්පත්තිකර මහා මේඝය කියලා හිතන් කියන්නේ ඊටාම සියුම්ව හට ගන්න ජල බිඳු නැන වාෂ්ප බිඳු හටගෙන ඒවා කැටි වෙලා ඝනීභවන වෙලා ජල බවටපත් වෙලා මෙන්න මේ ලෝකේ ආරම්භයේ ජල බෝලයක් වාගේ ජල ගෝලයක් වෙලා හැදෙනවා. මේ ඉස්සෙල්ලාම ආරම්භය නැහැටි. අන්නේ ජල ගෝලයක් වෙලා හැදෙනකොට අර බ්‍රහ්ම ලෝකෙන් යුත වෙච්ච ඒ බ්‍රහ්මයෝ ඕපපාතිකව උපදිනවා ඊටාම සියුම් ශරීරය ඇතුව බ්‍රහ්ම කල්පික මිනිස්සු. මව් කුසයකින් නෙමෙයි උපදින්නේ අර ඕපපාතිකවම ඉස්සෙල්ලා උපදින්නේ. මෙන්න මේ වගේ කාලේ එනකොට බ්‍රහ්ම ගති ලක්ෂණ තිබුණා මිසක් දසකුසල මාත්‍රියක්වත් හිතේ ඉන්නේ නැහැ. ඒක තමයි කිව්වේ මුල්ලදී පහළුනේ ධර්මයේ කියලා. ඒ ධර්මයේ පහළ වෙලා ඇවිදින්න යන දසකුසලෙන් තොර ගති ලක්ෂණ ඇවිදිලා ක්‍රමක්‍රමයෙන් රසකාමීට ලොල් වෙලා. එතනින් තමයි ආරම්භයට පටන් ගත්තේ ක්‍රමක්‍රමයෙන් මේ පංචකාමයන්ගේ ගන්ධ රස ස්පර්ශ කියන මේ ටික එන්නේ. චක්කු සෝත කියන දෙකයි එයාට මුලින් ක්‍රියාත්මක වුණේ බ්‍රහ්ම කාලේ. ඊට පස්සේ ගන්ධ රස ස්පර්ශ එන්න පටන් ගත්තේ මේ ලෝකේ ආරම්භ වෙලා හැදිච්ච අර කියන ලෝකේ ඉස්සෙල්ලාම කිරි යෝධයක් වාගේ පටලයක් හැදිලා ඒ පටලයේ තිබෙන සුවඳ නැත්නම් ඒක රස පටලයක් ආහාරයක් ඒ සුවඳ උඩට විහිදිලා යනකොට ඒ බ්‍රහ්ම කල්පික ආකාශචාරීව සයම් ප්‍රභා ආලෝකයෙන් පරිසරපු ඒ මූලික බ්‍රහ්ම කල්පික මිනිස්සුන්ට සුවඳ වැටෙනවා. අර සසර පුරුද්දට ඒ සුවඳ ප්‍රිය කළා. ක්‍රමක්‍රමයෙන් සුවඳ ආග්‍රාණීට ප්‍රිය කරලා ඒක රැයිලා සුවඳ දෙන්න පැත්ත හොයාගෙන ඉන්නකොට දැක්කා අර හිරියොදයක් වැනි ලෝකයේ බැඳිලා තියෙන අර රස යොදේ. අර සසර පුරුද්දටම ප්‍රියමනාපේ කට ගන්න හිතනහම දිව ගාලා බලනකොට අර රසය දැනෙන්න පටන් ගන්නවා. එන්නේ රසයට ලොල් වුණා. ඊට පස්සේ රසයට ඒක ආහාරයට ගන්න පටන් ගත්තා. කාලාන්තරයක් යනකොට ඝනීභවන ශරීරය ඇති වෙන්න පටන් ගත්තා. මෙන්න මේ ඝනීභවන ශරීරය ඇති වෙන්න පටන් ගත්තට පස්සේ ඉස්ත්‍රි ගති තිබුණාට ඉස්ත්‍රි ලක්ෂණ, පුරුෂ ගති තියනාට පුරුෂ ලක්ෂණත් පහළ වුණා. මෙන්න මේ ආකාරයෙන් ආරම්භ වුණාට පස්සේ ඉස්ත්‍රි පුරුෂ වෙනස දැක්කාට පස්සේ එකිනෙකා ඇහෙන්න හැගෙටෙනකොට අර සසර ගතිය දනු කාමයා දහස් එන්න පටන් ගත්තා. ඊට පස්සේ එකිනෙකා වැළඳ ගන්න පටන් ගත්තා. මෙන්න මේ ක්‍රමයට ක්‍රමක්‍රමයෙන් අර ඝනීභවන ශරීරය ඇති වෙච්ච අය පංචකාමීටම ලොල් වෙන්න පටන් ගත්තා. මෙන්න මෙතනින් ආරම්භ වෙච්ච ගමනේදී ක්‍රමක්‍රමයෙන් කාමච්ඡන්ද ආදී එනකොට ව්‍යාපාදය ක්‍රමක්‍රමයෙන් නැගින්න පටන් ගත්තා. ඔය ඊටාම සියුම්ම පටන් ගත්තා. ජෛත්‍රි කාමච්ඡන්දය කියන්නේ අධර්මයක්. ව්‍යාපාද කියන්නේ අධර්මයක්. අන්න ක්‍රමක්‍රමයෙන් අධර්මයේ කරා වැස්ස හැටි. එතකොට කළු සුදු ભેදයක් නැත්නම් වර්ණ ભેදයක් හටගත්තා ඉස්සෙල්ලා. අපි ලක්ෂණයි උඹලා කැතයි කියලා එදා හිටපු අයගේ කොටසක් ලක්ෂණයි එක පැත්තක් වුණා. කැතයිට ඒගොල්ලෝ නිග්‍රහ කළා. උඹලා අපි තරම් වටින්නේ නැහැ උඹලා කැතයි. අන්න ඉතින් එක්තරා මාන්න සහගත අදහසක් ආවා. ඒනකොටම ඇති වුණේ ભેදය. ભેදය කොහොමද දෝෂයයි. එන ඇලීමත් එක ගැටීමේ ආරම්භය ওই විදිහට පටන් ගන්නවා. එන ඇලීමත් අධර්මයක් ගැටීමත් අධර්මයක්. ඇලෙන්නේ ගැටෙන්නේ නැතුව හිටපු කාලේ ඒක තමයි ලෞකික වශයෙන් ධර්ම කියලා මට්ටමක් තිබුණා. නිවන් දකින ධර්ම නෙවෙයි ලෝක ධර්මයේ හොඳ පැත්ත. පුණ්‍ය පැත්ත. අර පාප පැත්තට එන්න පටන් ගත්තට පස්සේ මොකද වෙන්නේ? අර පුණ්‍ය පැත්තට තියෙන කාලෙදී සමතුලිත ගතියක් තිබුණා. ඒ කියන්නේ ශරීර වලට 16ක් නැහැ. දුකක් දැනෙන්නේ නැහැ. ශරීර බොහොම සහැල්ලුයි. බොහොම සුවයෙන් ඉන්නේ. ලෙඩ රෝග නැහැ. කරදර නැහැ. කැක්කුම් වේදනා මොකුත් නැහැ. කුළුන් හොදක් වාගේ බොහොම සහැල්ලුවෙන් තමයි ශරීර තිබුණේ ඒ කාලේ. මෙන්න මේ කාලේ වෙනකොට අර තිබිච්ච යම් කිසි අර තිබුණ ධර්ම ලක්ෂණ නැත්නම් ධර්මයේ හේවත් අර තිබිච්ච ගුණ ධර්ම ඡය වෙන්න පටන් ගත්තා. මෙන්න මේ ඡය වෙන්න පටන් ගත්තාට පස්සේ හැබැයි ඡය වීම උඩපටම තියෙනවා. හැමතැනම යම් කිසි අර බ්‍රහ්ම කල්පිකයි සම්පූර්ණ සුද්ධ ඇතුව හිටියා නෙමෙයි. ක්‍රමක්‍රමයෙන් පාප පැත්තට ඡය වුණාම ඇති වෙන වෙන්නේ තමයි මේ කියන්නේ. දුක දැනෙන මට්ටම. අන්නේම ඡය වෙන්න පටන් ගත්තට පස්සේ මේ ශාරීරියේ තිබෙනා වූ අර රස ධාතු හීන වෙන්න පටන් ගත්තා. අන්නේ හීන වෙනකොට මොකද කරන්නේ? ක්‍රමක්‍රමයෙන් පිළෙනවා. අඩුපාඩු අසහන එන්න පටන් ගත්තා. ඇඟ හිදෙන්න පටන් ගත්තා.
අසහනකාරී තත්ත්වයන් ඇති වෙලා කයේ තිබෙන අර උෂ්ණ ආදිය වෙනස් වෙන්න පටන් ගන්නවා. සීත උෂ්ණ විපරීත වුණා. මෙන්න මේවායේ ක්ෂය වෙනවා කියන්නේ මේ තිබුණා වූ සමතුලිතතාවයේ ක්ෂය වෙලා ගියා. මේ ක්ෂය වෙන එක තමයි මේ හැම දෙයකම ලක්ෂණය. මම එකක් පෙන්නුවේ ක්ෂය වෙන ආකාරය පෙන්නන්න. නමුත් හටගත්ත යම් දෙයක් තියෙනවම හැම දෙයකම තියෙනවා ඒකාකාරව පවතින තෝ ක්ෂය වෙලා යන ලක්ෂණය. මේ තිබුණ ආකාරයේ කවදාවත් හටගන්න හේතුවක් තියෙනවා කොහොමද? යමක් හටගන්නේ තත්වයාගේ ආස්වාද බලාපොරොත්තු මුල් කරගෙන තමයි පටන් ගන්න. තත්වයා බලාපොරොත්තුවක් ඇති කරගන්නා ප්‍රියමනාපදය. මේ ප්‍රියමනාපදයේ බලාපොරොත්තුව ඇති කරගත්තාම මේ ප්‍රියමනාපයට අනුකූලව තමයි ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නෙ අර තමන්ගේ අදහස්. ඒතර මේ මුල් කරගෙන මූලික වශයෙන් ලෝකේ ආරම්භ වෙන කාලෙදී තේ කියන ප්‍රියමනාපයට ගැළපෙන විදිහට තමයි අර නාම රූප පහළ වෙන්නේ. ඒ විඥාන නාම රූප ඒට අනුකූලව පහළ වෙනකොට ඒ අනුකූලව තමයි ලෝකේ ආරම්භය හටගන්නේ. ප්‍රියමනාපයෙන් හටගත්තට කවදාවත් ඒවා ඒ ආකාරයෙන් තියෙන්නේ. දැන් අපි හිතමු යම් කිසි දෙයක් පුණ්‍ය ඉර්ධිය නිසා, පුණ්‍ය ශක්තිය නිසා ලෝකේ රස ධාතුව හොඳට අධිකව පහළ වෙනවා. ඒතකොට එහෙම පහළ වුණාම ඒ ලෝකේ ස්වභාවයක් තියෙනවා හැම දෙයකම රසය. අර කිරියෝදේ තියෙන රසයත් එහෙම එකක්. කිරියෝදයක් වාගේ තිබිච්ච ලෝකේ වැටේ තිබෙන පටලේ. ඒක තමයි දාගත්ත ආහාරය. ඒකත් අර පුණ්‍යේද්දී පහළිච්ච බාහිර රසයක්, බාහිර දෙයක්. ඒකෙත් ಗುಣ හීන වෙන්න පටන් ගත්තා, ක්ෂය වෙන්න පටන් ගත්තා. ඊට පස්සේ බදාලතා කියලා වැල් කොටසක් හටගත්තා. ඒ ක්ෂය වුණාට පස්සේ දෙවෙනි අවස්ථාව. ඒ රසයත් ක්ෂය වෙන්න පටන් ගත්තා. ඔය හැම එකක්ම ක්ෂය වෙනවා. බාහිර ලෝකෙත් ක්ෂය වෙනවා. අභ්‍යන්තර වශයෙන් ශරීරවල තියෙන ස්වභාවයත් ක්ෂය වෙනවා. මේ ක්ෂය වෙන්න මොකද වෙන්නේ? අන්නේ හීනතාවය නිසා පිළෙන්න පටන් ගන්නවා. අන්න පිළීම හා සම්බන්ධුනේ කයට එන කියන වචනේ පිළීමට සම්බන්ධුනේ ඔය විදිහේ. අනිත්‍ය නිසා අනිත්‍ය ස්වභාවය මොකද්ද? කවදාවත් කොච්චර ප්‍රියමනාපයෙන් යමක් හදලා තිබ්බත් ඒ හදලා තිබ්බ ආකාරයෙන් කවදාවත් ඒ කිසි දෙයක් පවතින්නේ නැහැ. දැන් ඕක තමයි මූල ලක්ෂණයක් ඔය. මේ ශරීරය කොච්චර හැඩ වැඩ කරලා හදලා තිබ්බත් ඒ ස්වභාවයෙන් ඡේ වෙනවා. නාලා පිරිසිදු කරලා හිටන් හොඳ ලස්සන කරලා තියෙනවා. පවුඩර් බියරු දාලා සුවඳ ගාලා නමුත් බලා ඉඳද්දී දාඩිය ගඳ ගන්න පටන් ගන්නවා. දාඩිය වැක්කලා බියරු මැකිලා යනවා. අර හැඩ වෙනස් වෙලා යනවා. ආයෙසරයක් කය කිලිටි වෙනවා. කිලිටි වෙච්ච කය සුද්ධ වෙන්නේ ඇයි? තවත් කිලිටි වෙනවා. සුද්ධ කරපුවා කිලිටි වෙන්නේ. නාලා පිරිසිදු වෙච්ච කය ආයෙසරයක් කුණු දාඩිය හැදිලා ඒ විදිහට විනාශ වෙලා ආයෙ කිලිටි වෙන්න පටන් ගන්නවා. ඡේ වෙනවා හදපු. රස ආහාරය තියා තිබ්බොත් පිළිනු වෙනවා. පිළිනු වෙච්ච ආහාරය කවදා නැවත රස ආහාරයක් වෙන්නේ නැහැ ආපහු. ඡේ වෙන ගති ලක්ෂණ. හැම එකම ওই විදිහට තියෙනවා. ප්‍රියමනාපයේ විනාශ වෙන පැත්තට ඡේ වෙනවා මිසක් විනාශ වෙන එක ප්‍රියමනාපෙට ඡේ වෙන හැදෙන එකක් නෑ. ආපහු වෙන්නේ. හැදුණු ශාරීරික ක්‍රමක්‍රමයේ වයසට යනවා මරණය කරා ඡේ වෙනවා මිසක් නැවත උපත කරා සුද්ධ වීම කරා ආපහු හැදෙන්නේ නැහැ ඒකයි. මෝර මර බැහැිලා වයසට ගිහිල්ලා මැදි වයස පැනලා නාකි වෙනවා මිසක් මැදි වයසට පැන්න කය ආයි තරුණ වෙන්නේ නැහැ කවදාවත්. එහෙනම් මේ ඡේ වෙන ස්වභාවයක් තියෙනවා මේ විදිහේ. හදපු එක ගෙවි ගෙවි යන ආකාරය. එහෙනම් හැදුවේ හොඳට බලාපොරොත්තු වෙන හොඳ ආරම්භය හොඳට හැදුවට අවසාන වෙනකොට ඡේ වෙන්නේ නරක පැත්තට. එහෙනම් නරක පැත්තට ඡේ වෙන්න මොකද්ද වෙන්නේ? දුකක්ම උපදිනවා මිසක් සැපක් උපදින්න හේතු වෙන්නේ නැහැ. මෙන්න මේක තමයි අනිච්චං khයට්ටේන කිව්වේ. එහෙනම් khය වෙන එකේ තියෙනවා දුක. යදනිච්චං තන් දුක්ඛ. යමක් අනිත්‍යද ඒක දුකයි කිව්වේ. ඒ අනිත්‍ය ලක්ෂණය තුළ දුක පිහිටලා තියෙන නිසා. යමක් අනිත්‍ය නම් ඒක දුකත් එක්ක බැඳිලා තියෙන්නේ. එහෙනම් දුක්ඛ ලක්ෂණය වෙන එකක්. දුක්ඛානුපස්සනාව තව එකක්. ඔක දකින්න ඕන. යදනිච්චං තන් දුක්ඛං කියන දේ වෙන්නේ. යමක් අනිත්‍ය නම් ඒක දුකයි. එහෙනම් අනිත්‍ය කියම ලක්ෂණයක් ඒ වෙන්නේ. එහෙනම් යමක් අනිත්‍ය වෙනකොට දුක්ඛ ලක්ෂණයත් ඒකෙම තියෙනවා. ඒක ලක්ෂණය. මෙන්න මේකට කියනවා අනිත්‍ය දැක්කහම දුක්ඛ දුක්ඛේ දකින්න. ඒකේ ලක්ෂණය මොකද්ද? දුක්ඛ ලක්ෂණේ දුක්ඛ දුක්ඛේ. ඔය අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ තුනට දුක දකින්න ක්‍රම තුනක් තියෙනවා. අනිත්‍ය වල දුක දකින්න දුක්ඛ දුක්ඛේ. ඒ කියන්නේ අපි අර කිව්වා වගේ ලෝකේ යමක් හටගත්තාම ඒකේ ඇතිවෙන්නා වූ ඔය ක්ෂය වීම නිසා ඒකට උරුම දුක විඳින්න සිද්ධ වෙනවා. ඒතර තව කාරණයක් තියෙනවා. දුකයි දුක විඳීමයි දෙක.
මේකත් තෝරගන්න ඕනේ. දැන් ලෝකේ දුකයි කිව්වහම සමහර අය තර්කයක් ගන්නවා. ඒ අතුරු කොලත් නේ දුක. අහක තිබුණ ලෝකේ කොහොමද දුක් වෙන්නේ? අහක තියෙන ලෝකේ දුක නෑනේ කියේ. දැන් මේ දුක සහ දුක විඳීම කාරණා දෙකක් වෙනව තෝරගන්න. දුක වැළඳගත්තොත් තමයි භයානක. දුක වැළඳගත්තොත් දුක විඳින්න වෙන්නේ. එහෙනම් කොහොමද ඒකේ දුක කිව්වේ මොකක් නිසාද? යමක් වැළඳගත්තාම යමක් ඇදබැඳ ගත්තාම මුක්ති විඳින්න ගත්තාම ඒකෙන් දුකක් හට ගන්නවා නම් දුක් වේදනාවක් හට ගන්නවා. අන්න ඒ නිසා ඒ වන දුකයි කියන්නේ. උපමාවක් කරන් බැලුවොත් යම් කිසි වසක් තියෙන. වස වර්ගය. හැබැයි බිව්වොත් තමයි වස වෙන්නේ. බිව්වොත් හරි කෑවොත් හරි තමයි වස වෙන්නේ. බොන්නේ නැතුව කන්නේ නැතුව පැත්තකින් තියක් තිබ්බම වස වෙන්නේ නැහැ. හැබැයි ඒවට කියන්නේ මොකක්ද? ඒවට කියන්නේ වසම. නැතුව ඊට පස්සේ මීපැණි කියන්නේ අහක තියෙනවා. ඒක වසම. බිව්වොත් වස වෙනවා. වස වෙලා මරණීය හෝ මරණීය සමාන දුකටපත් වෙනවා. අහක තිබුණාමත් වස වලට වසව කියන. වස කියන. මෙන්න මේ වගේ දුකගෙන දෙන්න යමක් ඇත්නම් ලෝකයේ කිය. ඒකට දුකයි කිය. ඒක වැළඳ ගන්න ගියොත් දුක විඳින්න සිද්ධ වෙනවා. ඒ දුක සහ දුක විඳීම වෙනම තෝරා ගන්න ඕනේ. දුක වැළඳ ගන්න එපා කියන එකයි පෙන්නන්නේ. දුක තියෙනවා ලෝකේ. ඒ දුක කියන්නේ අපි විඳිනවට නෙමෙයි. විඳින්න ගියොත් දුක් වෙන දුකට ඇද වැටෙන ස්වභාවය යමක තියෙනවා නම් ඒවට දුකයි කියනවා. ඒක වරදගත්තාම ලෝකේ දුකයි කියවහම ලෝකේ දුක වෙන්නේ කොහොමද කියලා තර්ක කරනවා. තර්කයෙන් තේරුම් ගන්න බෑ යථාර්ථයම තෝරා ගන්න ඕනේ. එහෙනම් මෙන්න මේ විදිහට අපි විග්‍රහ කරලා මේ අනිත්‍ය කියන ස්වභාවය දැක්කහම මේ පෙළෙන ස්වභාවය තේරුම් ගත්තහම මේ පෙළෙන හැම දෙයක් තුළින්ම අපිට දුක එන හැටි දැක්කා විදිහට දුක දුකේ කොට නැගින හැටි. මෙන්න මේ දුක දුකේ එනකොට අපිට වැටහෙනවා මේ ලෝකෙ පිළිබඳ තම තමන්ගේ විවිධ අදහසන් එක එක ක්‍රමවලට. සමහර අය කියනවා එහෙම දැක්කහම ලෝකයන්නේ. අනේ මේ ලෝක ස්වභාවය මම මෙහෙම බලනකොට මට තේරෙනවා. මොකද්ද ලෝකේ සියල්ල අපි දත් විග්‍රහ කළා මීට පෙරදී. සියල්ල කියනකොට විවිධ ක්‍රමවලින්. පංච උපාදානස්කන්ධය වශයෙන් සියල්ල විග්‍රහ කළා. ඒ වගේම 12 ආයතන වශයෙන් සියල්ල විග්‍රහ කළා. ධාතු වශයෙන් ධාතු 18ක් වශයෙන් ධාතු 6ක් වශයෙන් සියල්ල විග්‍රහ කළා. පටිච්චසමුප්පාද වශයෙන් සියල්ල විග්‍රහ කළා. ලෝකේටයි සියල්ල ඔටියේ කියවුත්. ඒ වගේම ඇස රූපේ චක්කු විඥානේ චක්කු සංපස්සේ චක්කු සංපස්සජා වේදනා. කන ශබ්දේ සෝත විඥානේ සෝත සංපස්සේ සෝත සංපස්සජා වේදනා. නාසයේ ගන්ධේ ගාන විඥානේ ගාන සංපස්සේ ගාන සංපස්සජා වේදනා. දිව රසයේ જીවහා විඥානේ જીවහා සංපස්සේ જીවහා සංපස්සජා වේදනා. කාය පොට්ටබ්බේ කාය විඥාන කාය සංපස්සජා වේදනා. මන ධර්ම මනෝ විඥාන මනෝ සංපස්සජා වේදනා කියන ටික ලෝකෙටයි මම මගේ කියන ඒවා ලෝකේ කියන ඒවා සියල්ලම කොටු වෙනවා. මේක ක්‍රමයක්. අපි ඒ ක්‍රමයේ විග්‍රහ කරලා දුන්නා 11 ගින්නකින් පිරෙන ආකාරයේ ලෝකය හා සම්බන්ධව. ඒක ක්‍රමයකින් ඒ විස්තරය පෙන්නන දුන්නා ලෝකයේ පිරෙන හැටි. ඒතකොට ඒ වගේම පංච උපාදානස්කන්ධය වශයෙන් ගන්න හැටිත් විග්‍රහ කළා. යම් කිසි රූප උපාදානස්කන්ධයක් ඇත්නම් ඒ රූපයේ පිළිබඳව මෙහෙම දකින්න. මොකද්ද? අතීත අනාගත වර්තමාන ආධ්‍යාත්මික බාහිර සියුම් ඝන දුර ළඟ හීන ප්‍රනීත කියන 11 ආකාරී යම් රූපයයි යමක් වේනම් වෙයිනම් වන්නේ නම් අන්නේ සියල්ලම රූපස්කන්ධය. ඒ චන්දරාගයෙන් බැඳුනද රූප උපාදානස්කන්ධය. දැන් චන්දරාගයත් එක්ක බැඳුනහම රූපේ පිළිබඳ සියල්ල අහුණා එතන. තමන්ගේ ශරීරය ඇතුළේ තියෙන රූපත් බාහිර ලෝකයේ තියෙන රූපත් සියුම් ගන්න හීන ප්‍රනීත දුර ළඟ ආදී සියල්ලම එකට උඩ. මේ තමයි රූපස්කන්ධය. ඒවා රූප උපාදානස්කන්ධය වෙනවා චන්දරාගයත් එක්ක. ඒ වගේම තමයි වේදනා ස්කන්ධය. අතීත අනාගත වර්තමාන ආධ්‍යාත්මික බාහිර සියුම් ගන්න හීන ප්‍රනීත දුර ළඟ වේදනාය යමක් වීනා වන්නේ. ඒ සියල්ල එක්ක කරපුවා වේදනා ස්කන්ධය. අතීත අනාගත වර්තමාන සියුම් ගන්න දුර ළඟ හීන ප්‍රනීත. ඒ වගේම ඒ ආදී වශයෙන් සංඥා ස්කන්ධය යමක් වෙනවා. ඒ සංඥාය යමක් වීනම් ඒ සියල්ල සංඥා ස්කන්ධය. ඒ විදිහට සංකාර විඥාන ස්කන්ධات දකින්නකොට ඔන්නෝම පේනවා මුළු ලෝකෙටයි සියල්ල. මේ තව ක්‍රමයක්. මේ කොයි ක්‍රමයෙන් ඔය ටික කිව්වා යමක් ලෝකේ හටගත්තා නම් ඒ හටගැනීමේ පටන් ගෙන ඒක මෝරලා හිටන් ඒ හටගන්න තත්ත්වේ සම්මතිය ගොඩ නැගිලා ආවන ඒ කියන්නේ කුඩාවට හැදිලා හිටගෙනකොට අපි කොස් ගහ කියන්නේ නැහැ චූටි පැලේට
ඒ පැලේ ඇටේට කොස් ගහ කියන්නේ නැහැ. ඇටේ කොණ්ඩි වුණාම තව කොස් පැලේ කියන්නේත් නැහැ. තව පැලේ වුණේ නැහැ. නමුත් ওই කොස් ගහ කියන තත්ත්වයට වැඩෙන ටික කාලයක් යනවා. අයි කොස් පැලේ කියන කාලේ තික්මෝලා ගිහිලා බලා ඉඳලා ටික වැඩිලා එන්නේ ඊට වඩා වැඩින්නේ නැති ගානක්. හොඳට මල්පල දරන කාලයක්. අන්න හොඳ කොස් ගහ කියන මට්ටමට ආවා. දැන් සම්මතියක් තියාගත්ත කොස් ගහ ගියා. හැබැයි දැන් කොස් ගහ ඊනාට මොකද වෙන්නේ? පළ දරන මට්ටමට ඇවිදලා පළ දෙන්න පටන් ගත්තට පස්සේ එතන පටන්ගෙන මෝරලා මැර වෙයිලා ඒකේ කාලෙ ගෙවෙන්න යනවා. ඒ කියන්නේ ඒක වැහැරිලා යන්න පටන් ගන්න කාලේ ඉන්නේ. ඡේ වෙලා යනවා. අර තිබුණ තත්ත්වෙ ඉන්නේ ගෙඩි වල සාරත්වය අඩුයි, ගෙඩි පුංචි වෙනවා, කොළ පුංචි වෙනවා. ඉතින් අතු ඔක්කොම හරි ඉතින් හොඳ පෝෂණ ගතිය නැති වෙලා යනවා. ඔක්කොම නිකන් කනාටු වෙලා යනවා. ඕක කොහොම ගිලා මෝරලා හිටා අන්තිමට කුණු ඉස්ම කියලා ගහ වැටලා යනවා. ඡේ වෙලා ගියා. ගස් වලටත් ඕක තියෙනවා. ලෝකේ තියෙන හැම දෙයකටමත් ඔය ඡේ වීම තියෙනවා. ඉතින් ඡේ වෙන්න දෙයක් අපි අල්ලා ගන්න ගියොත් අපි බලාපොරොත්තු වෙන්නේ එහෙම වෙනවට. ඒක ඊටා හොඳින් පවතිනවා නම් කොච්චර හොඳද? ප්‍රියමනාපයෙන් පවත්වා ගන්න පුළුවන් නම් කොච්චර හොඳද? අපි හොඳද කිව්වට හරියන්නේ අපේ කැමැත්තට අනුව ඔක ඉෂ්ට වෙන්නේ නැහැ. ලෝකයා නම් හරි කැමැති ඔක්කොම හොඳින් තියාගන්න. කරදරයක් නැතුව තියාගන්න. මේකයි උපද්දරයක් නැතුව, ලෙඩක් නැතුව තරුණ තත්ත්වෙන් තරුණ භාවයෙන් තියාගන්න කැමැති කාටවත් මේ කැමැත්ත ඉෂ්ට වෙන්නේ නැහැ. කොච්චර කැමති වුණත් කැමතිසේ නැහැ. යම් කිසි දීපලක් ඇද්ද ගේ දොරක් ඇද්ද හදපුවා හොඳින් තියාගන්න හැදුවට කැමතිසිය තියාගන්න බෑ. ඒවා ඔක්කොම අර ඡේවීමට යටත්. ඒකේ තියෙන ස්වභාවය පරණ වෙලා ගිහිල්ලා කැඩිලා බිඳලා විනාශ වෙලා යනවා. ඔය ඡේවීම ඒකෙත් තියෙන. ඉතින් ඒක වෙනවට කැමති නැති වුණාට හරියන්නේ නැහැ. අපි කැමති නැහැ කියලා යමක් හදාගත්තා නම් ඒකම අපිට දුක ගෙන දෙන්න පටන් ගන්නවා අනික් අතට. මොකද අපි යථාර්ථය ගැන දැක්කේ නැත්නම් දන්නේ නැත්නම් මේ ඡේ වෙන ස්වභාවය මේ ලෝකෙට උරුමයි කියලා අපි ඔකේ හිතුවේ නැත්නම් අනේ එහෙම නොවේවා කියන අදහසක් එන්නේ. එහෙම නොවී තියෙනවා නම් කොච්චර හොඳ කියලා කරන්න බැරි දෙයක් ගැන වැරදි ආකල්පයක් එන්නේ. ඇයිදින් අපි ඒක රට වෙනවා අනේ මට මේක මෙහෙම නොවුණා නම් කොච්චර හොඳ. මේ කේස් පැහුන්නේ නැත්නම්, දත් හැරුන්නේ නැත්නම්, අව රැලි වැටුන්නේ නැත්නම් කොච්චර හොඳද කියවට හරියන්නේ නැහැ. ඒක ධර්මතාවය කිව්වේ ඒකයි. ඡේ වෙන ධර්මතාවය, අනිත්‍ය ධර්මතාවය. මෙන්න මේ අනිත්‍යං khයට්ටේන කියන වචනේ පින්නුවේ සියල්ලම අහුවෙනවා. කැමතිසියේ පවත්තන්න බෑ කියන එක දකින්නේ tie අනිත්‍ය දැක්කහම දකින්න එක ක්‍රමයක්. ඉච්ඡ කියලා කියන්නේ කැමැත්තට. ඉච්ඡසේ නෑ කියන්නේ ඒකයි. ඉච්ඡසේ නෑ කියන්නේ ඒතර අනිත්‍ය දැක්කාට පස්සේ තමන්ට වැටහෙන්නේ නැහැ. ප්‍රියසේ නෑ. කාන්තාරයක් වාගේ. එක එකනට වැටහෙනවා. මොකද ඒක දැක්කහම ඒකේ දැවෙන හැටි, තැවෙන හැටි යන්නේ අපිට වෙන්න දෙය කියලා මේ ශෝක වෙන හැටි දැක්කහම හරියට මේ පැවැත්ම නැත්නම් මේ සියල්ල කාන්තාරයක් වාගේ තව කෙනෙකුට අදහස් එන්නේ. ඊ යථාර්ථය දැක්කට පස්සේ තම තමන්ගේ අදහස් අනුව වැටහෙන්නේ නැහැ. මේක හරියට මඩ ගොහරුවක් ආයේ ගීතේ එරෙනවා. දුකේ එරෙනවා. එහෙම දෙයක් තියෙන. ඉතින් කෙනෙකුට එහෙමත් වැටහෙනවා. මේ එක එක්කෙනාට වැටහෙන ආකාරය. කොයි ආකාරයේ වැටුණත් බුදුරයන් වහන්සේ දේශනා කරන මේ අනිත්‍ය විග්‍රහ කරන මේ චතුරාර්ය සත්‍ය හා සම්බන්ධ දෙකේ විග්‍රහ වෙන්නේ. මෙන්න මේ විග්‍රහය වෙනකොට දකින්න දෙයක් තියෙනවා. මොකද්ද? යම් කිසි දෙයක් ওই ආකාරයෙන් විනාශ වෙලා යනකොට ඒ අන්නේ ඇති වෙනවා දෙයක් තියෙනවා. අපි කොච්චර බලාපොරොත්තු හිටියත් ඒ බලාපොරොත්තු වෙන දේ නෙමෙයි සිද්ධ වෙන්නේ. අන්න අර ඡේ වෙලා යාමට ගෝචර වෙනවා. ඒ ඡේ වෙලා යනකොට අන්නේ ඒකට කියනවා යම් කිසි යථාර්ථය දැකීමට නැත්නම් මේ දුක්ඛාරය සත්‍ය දැකීමට අවශ්‍ය කරන පසුතලයයි මේ හදන්නේ. මෙන්න මේ පසුතලය හැදෙනකොට බුදුරන් වහන්සේ පෙන්නන මේ චතුරාර්ය සත්‍ය පිළිබඳව විග්‍රහ කිරීමට වචන අප්‍රමාණයි. පද අප්‍රමාණයි. බෙදීම අප්‍රමාණයි. නිරුක්ති අප්‍රමාණයි. එහෙනම් මේ එක වචනයකින් නෙමෙයි මේක දකින්නේ අවබෝධ කරගන්න. විවිධ අදහස් අනුව විවිධ ක්‍රමවේදයන් අනුව හැබැයි ওই ඡේ වෙන ආකාරයත් ඒකෙ තිබෙනා බැඳිලා තියෙන දුකත් වැටහෙන්න ඕන කොයි ආකාරයෙන්ද. එහෙනම් දැකලා තියෙන්නේ අනිත්‍ය ලක්ෂණයම. අන්න ඒක දකින්න ඕන. හැබැයි මේ අනිත්‍ය ලක්ෂණය දකින්න එකට අනිත්‍ය ලක්ෂණය කියලා ඉතිරි නැහැ කියලා පොඩි කෑල්ලකට වෙන් කරගත්තොත් අපි ඉස්සෙල්ලාත් වෙන්නවා අලියා කෝවාපුවාම අන්න කියලා නකුට වෙන්නනවා කිය. නකුටත් අලියාගේ හිත කරන්න දෙයක් නැහැ කියන්නේ. හැබැයි අලියා කියන්නේ හුඟක් විශාලයි. නකුට කියන්නේ උගෙම පොන්චි කෑල්ලක් තමයි. ඒ වගේ අනිත්‍ය කියන්නේ මොකක්ද අහුවා අනිත්‍ය කිව්වහම ඒකේ පොඩි කෑල්ලක් තමයි ඒක. නමුත් ඔයගේ විග්‍රහ වෙන්න ඕන. අනිත්‍ය හරියට විග්‍රහ වුනේ නැත්නම් දුක්ඛේ ගොඩ නැගෙන හැටි දකින්නේ. ඒක ලෝක ධර්මතාවයක් හැටියට මෙහෙම සිද්ධ වෙන දෙයක් අපි කොච්චර කැමති වුණත්
අපේ බලාපොරොත්තු කොච්චර තිබුණත් අපිට ඕන විදිහට ලෝකේ පවත්වන්න බෑ කියලා දකින්නේ නැහැ විග්‍රහ කළේ නැහැ. ඒ විග්‍රහ කළේ නැත්නම් ධර්මාවබෝධය ලැබෙන්නේ. ඒ නිසා තමයි මෙතන මේ විග්‍රහ කර කර දෙන්නේ වචනේ. ඔක හොඳින් තෝරා ගන්න ඕන. ඔය විදිහට. දැන් මෙහෙම දැනගත්තාම මොකද වෙන්නේ? අන්න අපිට අවශ්‍ය දෙයක් වෙනවා. දුක්ඛ දුක්ඛ කියන වචنين තමයි අනිත්‍ය දැක්කහම ඉස්සෙල්ලාම ලෝකේ දුක දකින්න. ඒතර ප්‍රියයි මනාපයි යහපතයි කියන යමක් තිබුණා නම් ඒකත් ওই විදිහට වෙනස් වෙලා යනකොට ඒකිනුත් අපිට මහ දුකක් එනවා. ආස්වාදී නම් දුකක් ඇටියට දැනෙන්නේ නැහැ. හැබැයි ආස්වාදී කියන එක අපිට ගන්නෙ මොනවැන්ද? නිකන් හම්බෙන එකක් නෙමෙයි ආස්වාදී. අපි ඉස්සරහ තියා දුන්න ආස්වාදී කියන්නේ යමක ප්‍රතිඵලයක්. මොනවා ප්‍රතිඵලයක්? මනවදන රූපාස්වාදී කියන්නේ ඇසයි රූපයයි චක්කු විඥානයයි චක්කු සංපස්සයයි කියන. මෙන්න මේ කාරණා හතරේ ක්‍රියාකාරීත්වය ගොඩනැගිච්ච වෙලාවක අන්නේ චක්කු සංස්පර්ශයේ හේතු කොට ගොඩනැගින්නා වූ වින්දනයක් තියෙනවා. සැප වේදනා, දුක් වේදනා, උපේක්ෂා වේදනා කියලා දර්ශනීය පිළිබඳ. මෙන්න මේකේ සැප වේදනා කියන කොටසක් ආව තමයි අර රූප ආස්වාද වැටෙන්නේ. එහෙනම් රූප ආස්වාදය ගොඩනැගෙන්න ඇස ඕනේ, රූපය ඕනේ, චක්කු විඥානය පහළ වෙන්න ඕනේ. චක්කු සංස්පර්ශය ගොඩනැගින්නත් ඕනේ. අන්න එතකොට තමයි අර චක්කු සංස්පර්ශයේ ක්‍රියාත්මක කියලා චක්කු සංපස්සය වේදනා කියන එක පහළ වෙලා ඕකෙන්නු තෝරලා ගන්න ඕනේ සැප වේදනා කියන කොටස. එහෙනම් මෙන්න මේ කොටස අපිට ප්‍රිය කරොත් ඔය කොටස ගන්න. අර 11 කින්නකින් දැවෙන්නා වූ නැත්නම් ක්ෂේභාවයට පත් වෙවි දුක් දෙන. කැලි කීයක් ගන්න ඕනේ. ඒක පරිහරණය කරන තාක්කල් ඇහැයි වටිනාකමක් දකින්න. අපි ওই ටික ඉස්සරහ විග්‍රහ කළා. ඒ නිසාම ඇහැට කරදරය අර ක්ෂය වීමට ගෝචරෙන්නේ නැහැ. ක්ෂය වීමටපත් වෙනකොට විවිධ ආකාරයෙන් නිරෝග වලට භාජනය වෙනවා. ඇහි සුද වෙනවා. ඇහැ අන්ධ වෙනවා. ඒ ආකාරයෙන් විවිධ ආකාරයෙන් වට නිරෝග වලට භාජනය හැදෙන්න පෙනෙන්නේ නැතු යනවා. මෙන්න මේ ආකාරයට අනේ මගේ ඇහැට වෙච්ච දේ මොකද මට මේ වෙන්න යන්නේ කියලා විශාල බයකින් තැවෙනවා වෙන්න ඉස්සෙල්ලා. මොකද එහෙම වෙන එකට ගෝචර වෙන බව දන්න නිසා ඇති වෙන බය. මෙන්න මේ ආකාරයෙන් මොකද මේ ඇහැ ගැන විතරක් කිව්වම දකින්න ඕන ඔය අනුසාරයෙන් කන දිව නාසය ශරීරය ගැනත් ඔය විදිහයි කිය. එන එකකින් ඔය වගේ දුක් වෙනවා නම් කන ගැනත් ඔහොම නාසය ගැනත් ඔහොම දිව ගැන කය ගැන එනකොට මේ ශරීරය ගැන කොයිතරම් නම් දුක් ගොඩකට අපි මානසික වශයෙන් වැටලා ඉන්නවා. හැබැයි මේ දුක ඔක්කොම වැහෙන තැනක් තියෙනවා. මොකක් නිසාද? අර ආස්වාද මාත්‍රියම ප්‍රියමනාපයෙන් සිහි කරන්න පුරුදු වෙලා තියෙන්නේ. අනන්ත සංසාරයේ පටන් කරපු දෙයක්. මනවඩන රූප, මනවඩන ශබ්ද, මනවඩන ගන්ධ, මනවඩන රස, මනවඩන ස්පර්ශ කියේ. මනවඩන ධර්ම කියේ. මේ හයේම තිබෙන්නා වූ යම් ආස්වාද මාත්‍රයක් ඇත්නම් මේක මහ මෙරක් වාගේ ලොකුවට හිතන. ඕක හිතෙන් බොහෝම ප්‍රියමනාපයෙන් බාර ගන්න. ඒ ගැන හිතනවා බලාපොරොත්තු වෙන. ඒ බලාපොරොත්තු තියාගෙන ඒ ගැන වර්ණනා කරගෙන වචන කියනවා. කටින් කියෝන. ඔය පංචකාමයේ ගැන ආස්වාදයේ ගැන කියන වර්ණාව. අද ටීවී වල හැම රූපාහිඳ වල නිතරම පෙන්වන්නේ ඔකේ වර්ණාව. කියෝ පෙන්වන්නේ මොකක්ද? ඔය මුලාවටපත් කරන එකේ ස්වභාවය. ඒ වගේම මොකද්ද කරන්නේ? ඒකට කයෙන් බැහැ ගන්න. බැහැගෙන ඕවා ලෝවන්න ඕවා පස්සේ යනවා කොච්චර ගිල ගන්නවා läග ගන්න. බුදුරන් වහන්සේ දේශනා කරන මෙන්න මේ ටික කරන තාක්කල් කවදාවත් ඔය කර්ම විඥානේ වළක්වන්න බෑ නවත්තන්න බෑ. මනවදන රූප පිළිබඳ හට ගන්නවා කර්ම විඥානය කියලා එක. ඒක කර්ම භවයේ පිහිටනවා බීජයක් වශයෙන්. මනවදන ශබ්ද වලට ඔය ආකාරයෙන් ආසා කරනවා නම් ඒවා වැළඳ ගන්නවා නම් ඒවා ගැන වර්ණනා කරලා කතා කරනවා නම් ඒකෙන් පෝෂණය වෙන්නා වූ ඒ විඥානයේ පිහිටනවා කර්ම භවය. ඔය විදිහට මනවදන ගන්න මනවදන රස මනවදන පොට්ටක් මනවදන ධර්ම කියේ. මෙන්න මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම කියන මේ හයට ආශා කරන මානසිකත්වය. ඔය කියන්නා වූ කර්ම භවයේ පිහිට. ඒ පිහිටියට පස්සේ මොකද වෙන්නේ? උප්පත්ති භවයට බීජය වෙනවා අන්තිමට. ඒ නිසාම කවදා හරි ඒ ටික ලබා ගැනීමට මතු බලාපොරොත්තුෙන් පිහිටන ඒ බීජය නිසා ඇති වෙන දෙයක් තියෙනවා. අවිද්‍යාව නැමැති බැම්මට කොටු වෙලා තෘෂ්ණාව නැමැති යලෙන් තෙවෙන ඔය කර්මයේ නැමැති කුඹුරේ පහළ වෙන ඔය විඥානයේ නැමැති බීජය පැලවෙනවා. නැවත පුනර්භවයට හේතු වෙලා පටිසන්ධිය ගෙනත් දෙනවා කියලා උපමාවකින් පෙන්නලා තියෙනවා විදිය. මෙන්න මේ ක්‍රියාවලිය නවත්තන්නේ නැත්තාකල් අනන්ත සංසාරයේ පටන් ඉන්න සත්‍යය සැරිසල්ලා. සැරිසල්ලා මොකද ලබා ගන්නෙ? ඔය කියන කුණු පොදිය නාම රූප පොදිය කිය. ගතයි හිතයි දෙකක් ගොඩනගනවා. ඇස කන දිව නාසය ශරීරය මන කියන හයක් ගොඩනගා ගන්න. ගොඩනගාගෙන ඔය කියන 11 කින්නේ දැවි යන ගමනක් තියෙනවා. ඒ ගමන අන්තිම භයානක දුකටපත් වෙනවා. දස අකුසල් කරගත් අවස්ථාවේදී
අර කාමච්ඡන්ද ආදී මත් වෙලා. කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච විචිකිච්ඡා කියනවා ඒකාන්තයෙන් නැගින පටන් ගන්නවා ඒ කාමයට වහල් වුණා. එතන මුල් කරගෙන. ඒ දස අකුසලයට කියන තව නම පංච නීවරණ. පංච නීවරණ මුල් කරගෙන දස අකුසලෙම සිද්ධ වෙන්න හේතු වෙනවා. හතර පහ ගත වෙලා අවුරුදු කෝටි ප්‍රකෝටි ගණනක් විඳින්න හේතු වෙන කාරණයක් මේ මිනිස්සු එක්කලා ඉන්න අවුරුදු 60 70 80 90 තුල කරගන්න. ඊට පස්සේ කොච්චර කාලයක් ඒකේ දුක විඳලා ඉවර කරන්න වද නැවත වාරයක් ඒකේ මිදෙන්න. නමුත් ඒක දන්නේ නැති පැත්තක් වැහිලා තියෙන පැත්තක්. මෙන්න මේ වගේ විශාල දුකෙන් පෙළෙන පැත්තකට වැටෙනවා. ආස්වාද මාත්‍රයක් නිසා. මෙන්න මේ කාරණේ ඔහොම තේරුම් ගත්තාම දකින්නවා එක දෙයක්. තව දුරට නුවණ මුහු කරා ගිහිල්ලා. එක්තරා පිරිසක් දකින්නවා. දුක්ඛානුපස්සනාව කියන්නේ මොකද්ද කියලා. අර ප්‍රියමනාපයන්ගේ ස්වභාවය මෙහිමයි කියලා දැක්කහම අන්න දැන් අපි දකින්නවා ඊළඟ දෙවෙනි අවස්ථාවට ඉඳලා හදන්න.